guys, welcome back to Techno YouTube channel. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ OSPF single area configuration ගැන. ඉතින් පළවෙනිට මම මෙතනදී routers හතරක් අරගෙන තියෙනවා. මම මේ පළවෙනි router එක R1 විදිහට වෙනස් කරගන්න R1. දෙවෙනි router එක R2 කියලා වෙනස් කරගන්න R2. ඊට තුන්වෙනි router එක මම R3 කියලා මේ විදිහට වෙනස් කරගන්න. ඒ වගේම හතරවෙනි router එක R4 කියලා මම මේ විදිහට වෙනස් කරගන්න. ඒ වගේම මේ පළවෙනි routers දෙක අතර IP range එක මම මෙතන 10.1.0 කියලා පොඩ දෙවෙනි routers දෙක අතර network එක 10.0 ඒ වගේම තුන්වෙනි router එක සහ හතරවෙනි router එක අතර network range එක 10.0 වෙනවා. ඉතින් මම මෙතනදී router 1 එක තුල පළවෙනි කියලා මම මෙතනදී interface stick configuration එක කරගන්න. මම මෙතනදී no enable configuration terminal interface gi 000 ඊට මම මෙතනදී no shutdown කියන command එක type කරනවා. ඊට පස්සේ මෙයාගේ IP address එක විදිහට 10.1.1 කියන IP address එක දෙනවා 255.5.5.0 කියලා දීලා මම මේ විදිහට මේක හදා ගන්නවා. ඒ වගේම මම මෙතනදී loop back IP address එක හදා ගන්න ඉතින් අපි loop back එක වැදගත් වෙන්නේ කියන එක. ඉතින් මම මෙතනදී interface loop 0 කියලා එකක් හදනවා. මම මේකේ IP address එක විදිහට 1111 කියලා දෙනවා 1111 මෙයාගේ subnet එක 255.255.55 කියලා දීලා මේ විදිහට enter කරනවා 32 subnet mask එකක් තමයි මම මෙතනදී පාවිච්චි කරේ. ඉතින් මේ විදිහට මම මගේ දෙවෙනි router එක ඇතුළටත් එනවා. දෙවෙනි router එක ඇතුළට ඇවිල්ලා මම දෙවෙනි router එකේ පළවෙනි interface එක විදිහට configure කරනවා 0 enable configuration terminal interface gi 000 මම එක no shut කියන command එක දෙනවා මේ link එක up කරගන්න. මම මේ IP address එක විදිහට 10.1.1.2 කියන IP එක දෙනවා 255.255.255.0 කියන IP address එක. මෙන්න මෙතන මේ විදිහට මම type කරනවා. ඊට පස්සේ gigabit ethernet 001 එක මම මෙතනදී interface gi 001 IP මම මේක no shut කරගෙන මම link up කරගන්නවා. මම ඊට පස්සේ මේක IP address එක විදිහට 10.1.2.1 කියන IP address එක දෙනවා. subnet එක 255.255.255.0 කියලා මම මේ විදිහට අරගන්නවා. ඊට පස්සේ interface loop back එක මම මෙතන 0 කියලා අරගන්නවා. මම මෙයාගේ IP address එක විදිහට 2 කියලා අරගන්නවා 255.255.255 last 32 subnet mask එකක් මම මෙතනදී loop back එකටත් ඊට පස්සේ මම ආයෙත් මගේ තුන්වෙනි router එකට එනවා. router එක configuration කරගන්න CI එකට ඇවිල්ලා මෙතනදී no enable configuration terminal interface gi 001 එකේ IP address එක විදිහට 10.1.1.21 කියන IP එක දෙනවා 2 කියන IP address එක දෙනවා 255.255.255.0 කියලා මෙයාගේ IP address එක දීලා මම මෙතන මේ link එකත් up කරගන්නවා. ඊට පස්සේ එතෙන් ඊළඟ link එකත් මේවා කරනවා 000 එක 000 වල range එක විදිහට අරන්නේ 3.0 කියන මම මෙයාගේ IP address එක විදිහට 10.1.1.31 කියන IP address 55.255.0 කියන subnet mask එක දීලා /24 subnet mask එකක් දීලා මම මේ විදිහට මේ interface set කරගන්න. ඒ වගේම මම මේක no shut කියන command එක දීලා මම මේ link එකත් up කරගන්නවා. router link එකත් up කරගන්නවා. ඊට පස්සේ interface loop back එකත් මම මේකට දානවා loop back 0 මම මෙතනදී router 3 එකේ ඉන්න නිසා මම මෙයාව 3.3.3.3 කියලා දෙන්නම්. මෙයාගේ IP address එක 3333.255.255.5 flash 2 එක තමයි මෙතනදී පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මම යනවා router 4 එකට. router 4 එකට මම no කියන command එක දෙනවා enable configuration terminal interface gi 000 කියන එක මම no shut කරනවා. මම මේ link එක up කරගන්නවා. ඊට පස්සේ IP address එක දෙනවා 10.1.3.2 කියන IP address එක 255.255.0 කියලා දීලා මම මේක මේ විදිහට configure කරගන්නවා. ඊට පස්සේ interface loop 0 IP address එක 4.4.4 කියලා දෙනවා. ඊට පස්සේ 255 කියලා දෙනවා මෙයාගේ subnet mask එක විදිහට. ඊට පස්සේ අපිට කරන්න ඕන දේ තමයි මේකට අපි OSPF configuration කරනවා. ඒක multi area නෙමෙයි single area OSPF configuration file එක. මම මෙතනදී පළවෙනි router එකට ගිහිල්ලා මම මෙතන type කරනවා do show IP OSPF කියන command එක. ඒකට ඔයාලට බලා ගන්න පුළුවන් මගේ එකක් මෙතනදී display වෙලා පෙන්නන්නේ නැහැ. ඉතින් මම මෙතනදී
කරනවා router OSPF OSPF 1 කියන එක අරගන්නවා. මම ඉතින් router OSPF 1 කියන එක ගන්නවා. මට enable කරන්න 10110 කියන network එක විතර. මම මෙතනදී network 10110 කියන network එක මේ network එක සම්පූර්ණයෙන්ම මම enable කරනවා. ඊට පස්සේ මම මෙතන 0.0.0.255 කියලා දෙනවා. wildcard bit එක මෙතනදී area එක 0 කියලා මේ විදිහට select කරනවා. මම මෙතනදී area ID එක 0 විදිහට. ඊට පස්සේ මම මෙතනදී ගහලා බලනවා do show IP OSPF INT කියන command එක. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් IP OSPF interface එක config වෙලා තියෙනවා. මෙතනදී GI000 එක enable වෙලා තියෙනවා. මේ OSPF enable වෙලා තියෙනවා GI000 වලට. ඒ වගේම මෙයාගේ network ID එක විදිහට මෙයා අරගෙන මෙතනදී 1.1.1.1 කියන එක කියන මගේ group back address එක තමයි මෙතනදී මගේ network ID එක විදිහට router ID එක විදිහට අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මගේ දෙවෙනි router එකටත් එනවා. මම දෙවෙනි router එකට වෙලා simply ඔක්කොම network එක මම මෙතනදී enable කරේ නැහැ. මගේ මේක මොකද්ද OSPF එක. ඉතින් ඒක නිසා මම මෙතනදී timer සරයක් network කියලා type කරලා මම මෙතනදී 1 මෙයාගේ මේ විදිහට 000 කියලා අරගන්න මොකද ඒක නිසා මට මේ IP විතර enable කරන්න ඕන. මම මෙතනදී area 0 කියලා ගන්නවා. දැන් මම මෙතන enter කරනවා. එතකොට මම දැන් මෙතනදී enable කරගත්ත OSPF මගේ loop back address එකටත් ඒ කියන්නේ මගේ loop back එකටත් මම OSPF enable කරගත්තා. දැන් මම මෙතනදී to show IP OSPF INT කියන command එක type කරොත් so IP OSPF INT OSPF INT කියන command එක type කරලා බලුවොත් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් gigabit ethernet 000 එකට වගේම loop back 0 එකෙත් OSPF enable වෙලා තියෙනවා. ඉතින් මම මගේ දෙවෙනි router එකට එනවා. මම දෙවෙනි router එකට ඇවිල්ලා මම simply මම මෙතන right type කරනවා router OSPF 2 කියලා. මම මගේ router OSPF 2 කියලා අරගන්නවා. මම මගේ router ID එක 2 කියලා අරගෙන මම මේක ඇතුළට යනවා. ඊට පස්සේ මම මේක simply ඔක්කොම සේරම net මුළු හැම interface එකකටම OSPF enable කරනවා 0.0.0.0 අරගෙන මම මේකට enter කරනවා. so area 0 කියන මම මගේ area එකත් specify කරනවා. ඊට පස්සේ මම පොඩ්ඩක් fast forward කරගන්නවා. දැන් වැඩි ഞാൻ neighbor කෙනෙක් return කරා 111 වෙන කන තමයි neighbor. කියන්නේ router එකේ OSPF තියෙනවා මේ වෙනවා අපිට මෙතනදී 1 කනවා තමයි bit 0000 එක රු learn කරා. දැන් මම මෙතනට අවිලා do show IP OSPF INT කියන command එක type කරනවා. INT කියන command එක. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී මෙයා ඔක්කොම interfaces වලට මම මෙතන පළවෙනි gigabit ethernet 000 එකට enable කරගෙන තියෙනවා. ඊට පස්සේ gigabit ethernet 001 එකටත් OSPF enable කරගෙන තියෙනවා. ඒ වගේම loop back address එකටත් මෙතනදී මෙයා OSPF enable කරගෙන තියෙනවා. ඊට පස්සේ තවත් අපිට ක්‍රමයක් තියෙනවා. මම router 3 එකටත් යන්න. router 3 එකත් ඇවිල්ලා අපිට පුළුවන් enable කරන්න OSPF port. ඒ කියන්නේ අපිට තියෙන සේරම OSPF තියෙන සේරම ටික අපි එකවර enable කරමු. මම මෙතනදී router OSPF මෙතනදී OSPF 3 කියලා අරගන්නම් ID එක. මම මෙතනදී network එක මම මෙතනදී අරගන්න 0000 සේරම interfaces වලට OSPF මම enable කරගන්නවා. මම මෙතන area 0 කියලා මම විතර type කරනවා. ඊට පස්සේ to show IP OSPF interface කියන command එක type කරනවා. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් gigabit ethernet 000 එකටත් enable වෙලා තියෙනවා. gigabit ethernet 001 එකටත් enable වෙලා තියෙනවා. ඒ වගේම loop back address එකටත් මෙතනදී OSPF enable වෙලා තියෙනවා. ඉතින් මම මෙතනදී අවසාන වශයෙන් හතරවෙනි router එකටත් ඇවිල්ලා මම මෙතනදී type කරන interface මෙතනදී මම පොඩ්ඩක් වෙනස් ක්‍රමයකට මේව කරනවා. මම මෙතනදී ඇවිල්ලා do show IP OSPF INT BRI කියන command එක ගහලා බලනවා. ඒකට ඔයාලට පේන්නේ නැති මෙයා කිසිම data එකක් අපිට පෙන්වන්නේ නැහැ. ඒකට හේතුව මම තාම OSPF enable කරලවත් configuration කරලවත් නැති නිසා මම මෙතනදී router OSPF 4 කියලා හදාගන්නවා. මම router එක 4 නිසා 4 කියලා මම මෙතන හදාගෙන මම මෙතන exit වෙලා මම යනවා interface එක ඇතුළට. මෙයා connect වෙලා තියෙන gigabit ethernet 000 කියන interface එක ඇතුළට.
මම මෙතනින් ගිහලා මම මේ හදන්නේ මේ පාර හදන්නේ මම දැන් ඉන්ටර්ෆේස් එකට OSPF enable කරන්න කියන්නේ directly ඉන්ටර්ෆේස් එකට OSPF මම මෙතනදී ඉන්ටර්ෆේස් GI000 එක ඇතුළට ගිහිල්ලා මම IP OSPF කියලා ටයිප් කරනවා මම මෙයාගේ area එක විදිහට කියලා ටයිප් කළා මම මෙතන 1 කියලා ටයිප් කරා මෙතනදී මම අරගත්තේ 4 කියන එක IP OSPF 4 කියන නම්බර් එක තමයි මම උඩදී අරගත්තේ වන OSPF 4 කියන ID එක තමයි මම මෙතනදී අරගත්තේ මම මෙතන ටයිප් කරනවා IP OSPF 4 කියලා 4 කියලා ටයිප් කළා මම විතර enter question එකක් ගහනවා එතකොට මෙයා මෙතනදී area එක ටයිප් කරන්න කියලා කියනවා මම මේවා area 0 වලට add කරලා මම විතර enter කරනවා then do show IP OSPF int කියන command එක ගහලා බලුවා දැන් ඔයාලට බලා ගන්න පුළුවන් interface 0 gigabit ethernet 000 එකටත් OSPF enable වෙලා තියෙන විදිය මම දැන් මෙතන ඉඳන් මගේ router 4 එකේ ඉඳන් මම try කරනවා router 1 එකේ loopback එක ping කරලා බලන්න මම මෙතනදී do ping 111 කියලා type කරලා මම විතර enter කරනවා ඔයාලට පේනවා ඇති මගේ OSPF හරි විදියට වැඩ කරන නිසා දැන් මට පුළුවන් router 4 එකේ ඉඳන් router 1 එකට ping කරන්න ඒ වගේම මම මෙතන ඉඳන් test කරලා බලන්න router 2 එකටත් ping කරන්න මට පුළුවන්ද කියලා 222 මෙතනදී router 2 එකට successfully ping වෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ මට ඔයාලත් එක්ක කතා කරන්න single area එකක් pick කරන්න කියන එක OSPF පාවිච්චි කරලා අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු multi areas කොහොමද configuration කරන්න කියන එක OSPF පාවිච්චි කරලා. ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. හැමෝටම good luck.